සියලු දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අද ඔබත් සමග සාකච්ඡා කරන මාතෘකාව බොහොමයක් දෙනා නිරන්තරයෙන්ම පුන පුනා මගෙන් අහපු කතන්දරයක් කිව්වොත් නිවැරදි. ඒ තමයි ශ්‍රී පුෂ්පේශ්වර ධර්ම ගණපති කෝවිල විසින් වාර්ෂිකව පවත්වන්නට නියමිතයි මහා වාර්ෂික මංගල්‍යය. මේ වාර්ෂික මංගල්‍යය කියන මාතෘකාව තුළදී අප විසින් එක්තරා විශේෂාංගයක් සූදානම් කරගෙන තියෙනවා. ඒ තමයි මහා ගායත්‍රී තෙල් එක හිඳීම නම් වූ අතිශයින්ම බල සම්පන්න කර්තව්‍යය. ඉතින් ඔබ සමාජයේ ඕනම අවස්ථාවන් වල දැකලා තියෙනවා විශේෂ යන්ත්‍ර වෙන්න පුළුවන්, තෙල් වර්ග වෙන්න පුළුවන්, ඔබේ ජීවිතය සාර්ථක කරගන්න දෙවියන්ගේ ආශිර්වාද ලබා ගන්න පුළුවන් ක්‍රම සහ විධිවිධාන. ඉතින් මේ වගේ දේවල් අතරින් අතිශයින්ම බල සම්පන්න සහ දෙවියන්ගේ ආශිර්වාදය පූර්ණ වුණා වූ එක්තරා විශේෂාංගයක් තමයි මේ ගායත්‍රී තෙල් එක කියලා කියන්නේ. ඉතින් මේ ගායත්‍රී තෙල් එක ඔබට ඉදිරියේදී අප විසින් ලබා ගැනීමට අවස්ථාව පවතී. පුංචි ප්‍රමාණයකට සීමිත පිරිසකට තමයි අපි මේ තෙල් එක ලබා දීමක් සිද්ධ වෙන්නේ. ඉතින් මේ තෙල් එක යම් කෙනෙක් භාවිතා කරන්නේද ඔවුන් සමස්ත සමාජය තුළ කැපී පෙනෙන්නා වූ පුද්ගලයන් සහ ඔවුන් ප්‍රාර්ථනා කරන්නා වූ සමස්ත කාරණාවන් පූර්ණ කර ගැනීමේ අවස්ථාව පවතී. ධනය වෙන්න පුළුවන්, ජයග්‍රහණය වෙන්න පුළුවන්, කීර්තිය වෙන්න පුළුවන්, ප්‍රසිද්ධිය වෙන්න පුළුවන්, ගෞරවය වෙන්න පුළුවන්. එහෙම නැති වුණා වූ පෙරදුනා වූ ආදරය වෙන්න පුළුවන්, රැකියා ප්‍රශ්න වෙන්න පුළුවන්, දරුවන් අවනත නොවන ප්‍රශ්න වෙන්න පුළුවන්. හදාගන්න බැරිව බලාපොරොත්තු වෙන ඉන්න නිවස සකස් කර ගැනීම වෙන්න පුළුවන්. එහෙම නැති වුණා කඩා වැටුණ ව්‍යාපාරය නැවත සංවර්ධනය කර ගැනීම වෙන්න පුළුවන්, විදේශගත වීම වෙන්න පුළුවන්. මේ වගේ මෙකී ඕනෑම කාරණාවක් හේතු කරගෙන ආශිර්වාද ප්‍රාර්ථනා කරගෙන මෙකී තෙල් එක භාවිතා කරන්න ඔබට අවස්ථාව පවතී. මේ තෙල් එක භාවිතා කරන්න ආරම්භ කරගත්තා වූ භක්තිකයන් මේ වෙනකොට ඔවුන් ජීවිතයේ විඳපු අවස්ථාවන් සහ ආශිර්වාදයන් සම්බන්ධයෙන් මං ඉදිරියේ ඔබට සාක්ෂි ගෙන එන්න සූදානම්. ඉතින් මේ තෙල් එක අතිශයින්ම බල සම්පන්න තෙල් එකක්, මහා ගායත්‍රී මෑණියන්ගේ පරිපූර්ණ තෙල් එකක් කිව්වොත් නිවැරදි. මේ තෙල් එක සිඳීම වෙනුවෙන් අප විසින් සංවිධානය කිරීමක් කරා ස්වාමීන් වහන්සේලා 121 නමක් වෙනුවෙන් මහා සාංඝික දාන පින්කමක්. ඒ අවසానයි මේ වෙන විට. ඉතින් මේ වෙනුවට අපි විසින් ගර්භණී මව්වරුන් 121ක් වෙනුවෙන් දානයක්, කිරියම් මව්වරු 121ක් වෙනුවෙන් දානයක්, කන්‍යා දරුවන් 121ක් වෙනුවෙන් දානයක්, නාම්බු දරුවන් 120ක් වෙනුවෙන් දානයක් සහ සුමංගලියන් 120ක් වෙනුවෙන් දානයක් සහ වස්ත්‍ර දානයක් සහ ගිනි හැට්ටි 120ක පෙරහැරක්, කිරිකල 120ක පෙරහැරක් සහ ගෝ දානයක් ආදී බොහොමයක් දානමය පින්කම් මේ වෙනුවෙන් සූදානම් කරගෙන පවතී කිව්වොත් නිවැරදි. මේ තෙල් එක හිඳින්නේ වාර්ෂික මංගල්‍යයක් තුළ. මේ වාර්ෂික මංගල්‍ය සිද්ධ වෙන්නේ තෙල් එකක් හිඳීමක් වෙනුවෙන් කිව්වොත් නිවැරදි. ඉතින් ඔබට ගෞරවයෙන් ආරාධනා කරනවා මෙකී තෙල් එකක් අරගෙන ඔබේ ජීවිතය සාර්ථක කරගන්නේ කොහොමද කියන කරුණු කාරණා සම්බන්ධයෙන් අපිත් එක්ක එකතු වෙලා අත්විඳින්න කියන කාරණාව සම්බන්ධයෙන්. මේකේ තෙල් එක ලබා ගැනීමට ඔබ අපේක්ෂා කරනවා නම් 071 49 181 25 කියන දුරකථන අංකය ඔස්සේ වැඩිදුර තොරතුරු ලබා ගැනීමට අවස්ථාව පවතී. ඔබ සැමට උතුම් ගායත්‍රී මෑණියන්ගේ ආශිර්වාදය නොඅඩුවම ලැබේවා. සුබ නෛත්‍යයක්.